සංගී මේ මේ අරගෙන ඔයා මට කියන්න ස්කෝර් එක. චාමර චාමර සුදු අර දුවරලියාවල සඳුන් මලක. නෑ නෑ කිව්වනේ සඳුනගේ නමවත් මතක් කරන්නේ නෑ කියලා. අනේ සුපෙන් නෑ. හඳුනගේ නම තියෙන නමක් දාන්න මේ මතක හොයාගෙන හොඳ නෑ. අනේ මං දන්නේ නෑ. සුදු ඔයාගේ සින්දුව කවුද ගායකයෝ කියන්නකෝ? සංගීත් විජේසූරිය. වායෝ ගහන ආ හතරේ හොයනවා බලනවා ඒ අපි කවුරුද? ඔව් හරි. අයියෝ සල්ලි. මොකද්ද ඔයාගේ සින්දුව? ෂූටින් සින්දුවන්නේ වායෝ කිව්වා නම් සින්දුව කියලා ඉවරයි නේ. කිව්වේ නැත්තේ? බෑන්ඩ් එකක් ඇහුවා නම් අපරාධේ. ඒ ප්‍රශ්නේ අහන්න බැරි වුණා නෑනේ බෑන්ඩ් එකක් කිව්වනම් ඒත් ඔයා කියනවා කියලා දන්නවා. ඔව් ඔව්. මං ඉතින් ෆේමස් එකක් ගත්තේ. ඔයාගේ මං සින්දුව මොකද්ද? ගත්තේ සුදු රර කර කුල් අයියෝ. හැපි පෙම් බෑන්ඩ්. ඒක ඔයාටවත් කියා ගන්න හරි. බෑනේ. සුදු රර කර කුල මත හැපි හැපි පෙම් බෑන්ඩ්. සවසට අප සයි. අන්න ඒ. ආ ඒක නේ. ඒක ඒක. ඒක ඉතින් ජනප්‍රිය සින්දුවක් නේ. සුදුනේ පටන් ගන්නෙ සුයන්නේ නෑ. ආයේ මලාට කියන්නේ නෑ ඉතින්. හැබැයි.